මේ තියෙන්නේ අඹ පැලයක්. ඇත්තටම අඹ වගාවේ කප්පාදුව කියන්නේ ඉතාමත්ම වැදගත් දෙයක්. අඹ ශාකයේ අඹ වගාවේ වර්ධනය සහ අතු වැඩි කර ගැනීම සහ අස්වැන්න වැඩි කර ගැනීම සඳහා කප්පාදුව ඉතාමත්ම වැදගත් වෙනවා. ඇත්තටම මේ ඡායාරූප වලින් ඔබට දකින්න පුළුවන් මුලින් තිබුණු අඹ ගහ කොහොමද කප්පාදුව සිදු කරන්නේ කියලා මූලික අවධියේදී. ඇත්තටම මේ තාමත්ම මුල් අවදියේ අඹ ශාක ටිකක් මේ පළවෙනි කප්පාදුව දෙවෙනි කප්පාදුවේ තියෙන අවදීන් ටිකක් තමයි මේ පින්තූර වලින් දකින්නේ. ඉතින් මේ විදිහට ඔබටත් හැකියාව තියෙනවා මේ අඹ කප්පාදුව සිදු කරගන්න. මේ අතු වල ඇත්තටම අතු වල වලයන් තියෙනවා. ඒ වලයන් ළඟින් තමයි අපි කප්පාදුව සඳහා කැපුමක් යොදා අත්ත ඉවත් කරගන්නේ. ඉතින් එයත් මේ විදිහට ඔබට දැක ගන්න පුළුවන්. ඉන් පසුව කප්පාදු කරලා ඉවරලා මේ කොළ ටික ඉවත් කර ගැනීමක් කරගත්තොත් දලු ටික ඉතාමත්ම හොඳින් එනවා. අපට අවශ්‍ය පැත්තට දලු ටික හරවගෙන මේ ටික හදාගන්න පුළුවන් ඊළඟ කප්පාදුවට සුදුසු දලු ටික.